మాతర ప్రదేశవాసి సహోదర సహోదరియని మా ఊరుని పేవరుని దూదరుని අපි දන්නවා අපි මේ වෙලාවේ ඉන්නේ ලේසි ලේසි කාර්යය කරමින් නෙමෙයි දවල් රෑ නොබලා එළි වෙන රෑ වෙන වෙලාවක් නැත්තම් අපි හැමෝම එක්ක ගෑස් පොලිමේ එහෙම නැත්තම් තෙල් පොලිමේ මේකද අපේ ජීවිතය කියන්නේ මේක අපේ ජීවිතය නෙමෙයි අපි මේකට හුරු වෙන්න ලෑස්තිද අපි මේකට හුරු වෙන්න ඕනද තෙල් පොලිමේ අපිට ඉස්සෙල්ලා තිබුණේ දවසකට අපි පැය දෙකක් තුනක් ඉඳලා තෙල් අරගත්තම අපි හිතුව අපි දින්න කියලා ඊට පස්සේ වරුවක් ඉඳලා තෙල් ටික ගහගත්තම අපි හිතුව අපි දින්න කියලා ඊට පස්සේ දවසක් පොලිමේ ඉඳලා තෙල් ටික ගහගත්තම අපි හිතුව ආ අරගොල්ලෝ තාම පොලිමේ අපි ගහගත්තා කියලා ඉතින් අපි දිනොන්ද දැන් මොකද වෙලා තියෙන්නේ දැන් දවස් 2 3 4 5 වෙන්න පටන් ගත්තා දැන් සතියක් ඉඳලා තෙල් ගහගන්න වෙලා තියෙන්නේ තවමත් සති ගණන් ගිහිල්ලා අපිට තෙල් ටික ගහගන්න බැරි වෙලා තිබෙනවා ඒ කියන්නේ අපිට තාම තෙල් එන දවසක් හරියට ස්ථිරව දන්නේ නැත්තේ මේ හැම වෙලාවකම ඔබ කල්පනා කරන්න මේ ත්‍රී රෝද රථයක් පදවලා තමන්ගේ දරු පවුලට කන්න දුන්නා නම් කෙනෙක් ඒ හැම කෙනෙක්ම මේ වෙලාවේ තමන්ගේ දරුවන්ට කන්න දෙන්න විදියක් නැතුව ඉන්නේ ඒ විතරක් නෙමෙයි අපි දන්නවා කඩයක් කරා නම් වෙළඳාමක් කරගෙන ජීවත් වුණා නම් ආදායමක් හොයාගෙන මුහුදු ගියා නම් ඒ හැම කෙනෙක්ම ජීවිතේ ඉවරයි ජීවිතය හම්බ කරන කෙනාගේ ජීවිතේ ඉවරයි කියලා කියන්නේ ඒ දරු පවුලම ඉවරයි අපිට තවදුරටත් කටකියාගෙන ඉන්න පුළුවන්ද තවදුරටත් කටකියාගෙන ඉන්න පුළුවන්ද අපි එහෙම ඉවසන්න සූදානම්ද අපි එහෙම ඉවසන්න ඕනේ මේක ස්වාභාවික විපතක් නං අපේ රටට අතුරු අන්තරාවක් සිද්ධ වුණා නං ස්වාභාවික විපතකින් අපිට මේ දේ සිද්ධ වුණා නං අපි ඒක දරා ගන්න ලෑස්ති හැබැයි හොරු කාලා හොරා කාලා අපේ රටේ ජනතාවගේ ජීවිතයේ තිබුණු හැම සතයක්ම හූරගෙන කාලා අපිව ණය බොහරුවක හිර කරලා අපිට එදා වේල හම්බ කරගෙන කන රස්සාව නැති කරාට පස්සේ අපේ ආදායම් මාර්ග නැති කරාට පස්සේ අපිට ජීවිතයේ gedara ඉන්න තිබ ආරක්ෂාව නැති කරාට පස්සේ අපේ දරුවන්ගේ ඉගෙනීම නැති කරාට පස්සේ අපිට ගොවිතැන නැති කරාට පස්සේ මූදියන රස්සාව නැති කරාට පස්සේ අපිට තුන් වේල කන්න නැති කරාටත් පස්සේ අපිට අඳින්න ඇඳුමක් වස්ත්‍රයක් ගන්න කීයක්වත් ඉතුරු කරගන්න නැති වුණාට පස්සේ පරිස්සමින් පාර යන නැති කරාට පස්සේ අපි තවත් ඉවසන්න ඕනද අපි තවදුරටත් ඉවසන්න ඕනද අපි මොකද කරන්නේ අපි පොලිමේ හුරු වෙන ලෑස්ති නැහැ අපි පොලිම වලට හුරු වෙන ලෑස්ති නැහැ අපි දන්නවා අද වෙනකොට කංචන විජේසේකර මහත්තයා කියන ඉන්ධන ලබා දීම අර්බුදයක ඇමතිකමෙන් ඉවත් වෙන්නත් සූදානම් කියලා අපි එතුමාට හුවක් කියන්න ඕනේ පටන් ගත්තේ මහා ලොකුවට අපි දන්නවා රණිල් වික්‍රමසිංහ මහත්තයාත් පටන් ගත්තේ ඕම තමයි රණිල් වික්‍රමසිංහ මහත්තයාට අපි හුවක් දෙන්න ඕනේ මේක අපි මේ කතා කරන්නේ ඔබ ගැන ඔබේ දරුවා ගැන ඔබේ අනාගතය ගැන
ඔබ අම්මා තාත්තාගෙන ඔබේ දරුවන්ගේ අම්මා තාත්තාගේ සහෝදර සහෝදරියන්ගේ බෙහෙත් වේලගෙන අධ්‍යාපනය ගැන අපි කියන්නේ ඔබ දන්නවා අම්මා කෙනෙක් දරුව දෙන්නව අරගෙන චන්ද්‍රිකාවට පැනලා තියෙනවා ඒ කවුද ඒ මම නොවෙන්න පුළුවන් හැබැයි ඒ අපෙන් කෙනේ හැබැයි ඒ අපෙන් කෙනේ අපි දන්නවා තමන්ගේ දරුවන්ට කන්න දෙන්න බැරුව සිය දිවි නසාගත්තු තාත්තලාගෙන තමන්ගේ දරුවන්ට කන්න වේලක් දෙන්න බැරි වුණාම ගඟට මූදර පනින අම්මලාගෙන ඒ අද දවස වෙනතුරු ඒ මම නෙවෙයි හැබැයි ඒ අපි ඒ අපේ කෙනෙක්ගේ පනින්නේ ඒ අපේ කෙනෙක්ගේ මැරෙන්නේ අපි දන්නවා ඉස්පිරිතාලේ බෙහෙත් නැතුව මැරෙන්නේ ළමයා ඉස්පිරිතාලේට ගෙනියන්න තෙල් ටික නැතුව මහපාර මැරෙන්නේ මේ හැමෝම අපේ මිනිස්සු අපි මොකද කරන්නේ අපි අපේ ජනතාව වෙනුවෙන් එකතු වෙන්න ඕනද නැද්ද අපි අපේ ජනතාව වෙනුවෙන් අපේ වගකීම ඉටු කරනවද නැද්ද අපි ඒ සඳහා අපි ආරාධනා කරනවා ඔබ සියලු දෙනාටම අපිත් එක්ක එකතු වෙන්න අද මේ නායකත්වයේ ගත්තේ අපි අයිති උදෙසා කාන්තාව සංවිධානය අපි අයිති උදෙසා කාන්තාව සංවිධානය මේ නායකත්වය අපි අරගත්තේ අපේ රටේ සියලුම කාන්තාවන්ට මොකද මේ ප්‍රශ්නේ බලපානවා තමන්ගේ දරුවා බඩගින්න අඩාගෙන ඇවිල්ලා එල්ලේනේ තමන්ගේ අම්මා ගෑන්නේ තමන්ගේ දරුවට බඩගින්නක් ආවම දරුවා බඩගින්නට හොයාගෙන ඉන්නේ අම්මව දරුවට ඉස්කෝලේ යන්න පොතක් පොතක් ඉල්ල ගන්න ඕන වුණාම හොයාගෙන ඉන්නේ තමන්ගේ අම්මව උණක් හැදුනම ඔළුවක් කියනවා අගරිදනවා කියලා එන්නේ තමන්ගේ අම්මා ළඟට අපි දන්නවා එහෙම වෙනකොට පැනඩෝල් පෙත්තක් දී ගන්න බැරි අම්මා කෙනෙක් කොච්චර අසරණ වෙනවද කන්න ටිකක් දී ගන්න බැරි වුණාම අම්මා කෙනෙක් කොයිතරම් අසරණ වෙනවද තව දුරටත් අපි මේක දරාගෙන ඉන්න සූදානම් නැහැ ආදරණීය මව්වරුනි පියවරුනි සහෝදර සහෝදරියනි අපි තව දුරටත් මේක නරඹන්න වෙන්න ඕනේ අපේ අතින් ඓතිහාසිකව සිද්ධ වෙච්ච වැරැද්දක් තිබෙනවා ඒ තමයි මේ කෝටාභය රාජපක්ෂ මහත්තයා විශ්වාස කරලා ආණ්ඩු බලය දුන්නු එක ඒක හදන්නත් පුළුවන් අපිට තමයි එයාව රජ අසුර වාඩි කරපු රජ කුටුවේ වාඩි කරපු අපි හැමෝම එකතු වෙලා එතුමාව කණෙන් අල්ලලා ගෙදර යවන එක ගෙදර යවනවා ඒක පක්ෂයක් පාටක් නෑ ඒකට පක්ෂයක් පාටක් නෑ ඒක බඩගින්න වෙනුවෙන් ප්‍රශ්නයක් අපේ දරුවන්ගේ ජීවිතය වෙනුවෙන් ප්‍රශ්නයක් අපි ජීවත් වෙන්න ඕනේ කියන එක සම්බන්ධව ප්‍රශ්නයක් අපේ දරුවන්ගේ නිදහස වෙනුවෙන් ප්‍රශ්නයක් ඒක අපේ දරුවන්ගේ අනාගතය වෙනුවෙන් ප්‍රශ්නයක් ඒක හන්දා අපිට තවදුරටත් තියෙන පක්ෂපාත වලට බෙදලා ඉන්න එක නෙමෙයි අපි මේ වෙලාවේ කරන්න ඕනේ මේ කෝටරණි ද ආණ්ඩුව ගෙදර යවලා